සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එක ටිකක් විතර විශේෂ වීඩියෝ එකක්. අද කතා කරන්නේ YouTube ගැනම තමයි. සමහර වෙලාවට ඔයාට පොඩි දරුවෙක් ඉන්නව වෙන්න පුළුවන් අවුරුදු 4ක 5ක 6ක වගේ. ඉතින් මේ ළමයි සමහර වෙලාවට ඔයාගේ වැඩකට disturb කරනවා නම් ඔයා කරන සරලම දේ තමයි mobile phone එක, tablet එක නැත්නම් laptop එකේ දරුවට දීලා මොකක් හරි play කරලා ඒ ළමයව calm down කරන එක. ඉතින් මේ වගේ අවස්ථාවලදී ඔයා ඒ දෙන ඩිවයිස් එක අපි හිතමු මොකක් හරි කාටුන් එකක් හරි කුඩා දරුවන්ට අදාළ මොකක් හරි වීඩියෝ එකක් ප්ලේ කරලා තමයි ටැබ්ලට් එක හරි අදාළ ඩිවයිස් එකේ ළමයට දෙන්නේ. හැබැයි ඒ වීඩියෝ එකෙන් පස්සේ ඊළඟට සජෙස්ට් වෙන වීඩියෝ එක ඔයා ප්ලේ කරපු කන්ටෙන්ට් එකම නෙමෙයි වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි ඔයා YouTube වීඩියෝස් බලන account එකෙන් තමයි මේ වීඩියෝ එක ප්ලේ කරලා අර දරුවගේ අතට device එක දෙන්නේ. ඉතින් එතකොට ඔයා බලන කන්ටෙන්ට් එකක් තමයි බොහෝ දුරට ඊළඟ වීඩියෝ එක විදිහට ප්ලේ වෙන්නේ. ඉතින් මේ විදිහේ ප්‍රශ්නයක් තියෙනවා නම් YouTube එකෙන්ම introduce කරලා තියෙනවා YouTube Kids කියලා app එකක්. ඉතින් ඒක ගැන තමයි අද ප්‍රධාන වශයෙන්ම වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අනිවාර්යෙන්ම අවුරුදු 4ක 5ක සහ මොන්ටිසෝරි යන වයස දරුවෙක් ඉන්නවා නම් YouTube එකකින් වීඩියෝස් ප්ලේ කරලා ඔයා ඒ දරුවට ඩිවයිස් එක දෙනවා නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක බලන්න ඉවර වෙනකන්ම දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. YouTube Kids app එක ගොඩක් කල් ඉඳලා තියෙන app එකක්. අද ඊයේ හඳුන්වා දුන්න app එකක් නෙවෙයි. නමුත් මම හිතන්නේ ලංකාවේ වැඩි හිටියෝ ගොඩ දෙනෙක් මේ application එක දන්නවද කියලා මට හරියටම idea එකක් නැහැ. ඉතින් කොහොම වුණත් ඔයාලට කරන්න තියෙන්නේ සරලවම Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා search කරන්න YouTube Kids කියලා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ icon එකකින් app එක බලා ගන්න පුළුවන්. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මේ app එක install කරගන්න. app එක install කරගත්තට පස්සේ ඔයාලට සරල steps කිහිපයකින් දරුවගේ වයස range එක මොකක්ද? ඒ දරුවට suggest වෙන්න ඕන content මොනවාද මේ වගේ හැම දෙයක්ම decide කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ application එක set up කරගන්නේ කියලා. හරි මම already YouTube Kids application එක install කරගෙන තියෙන්නේ. මම මෙතන open කියන button එක press කරනවා. ඒ වගේම තමයි තවත් විශේෂම කියන්න ඕන මේ application එක අපිට portrait mode එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. landscape mode එකට automaticallyම මේ app එක fit වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතන option දෙකක් තියෙනවා. I am a kid, I am a parent කියලා. ඉතින් ඔයා තෝරගන්න ඕන මෙතන I am a parent කියන option එක. මම ඒක select කරනවා. select කරාට පස්සේ ඔයාලට මේ විදිහට welcome note එකක් එනවා. සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මේක skip කරලා අපිට ඉස්සරහට යන්න පුළුවන්. ඒ වගේම ඔයා parent කෙනෙක් විදිහට මේකට log වෙනවා නම් ඔයාගේ birth year එක අහනවා. ඉතින් සරලව ඔයාලට මෙතන type කරන්න පුළුවන් birth year එකක්. මෙතනදී year එක අහන්නේ parent ගේ age එක confirm කරගන්න. ඊට පස්සේ මම මෙතන confirm කියන button එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට introduction video එකක් play වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක බල ඉන්නේ නැතුව සරලව මෙතන show text කියන එක select කරාට පස්සේ ඒ video එකේ include වෙලා තිබ්බ දේවල් ටික මෙතන text එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට next arrow එක select කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන login වෙන්න option එකක් එනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ මැද section එක tap කරලා ඔයාලට පුළුවන් ඔයාගේ email account එක තෝරන්න. ඔයාලට අවශ්‍ය කරන email account එක තෝරලා මෙතන sign in කියන button එක press කරන්න. ඊට පස්සේ මෙතන අපිට important privacy information for parent කියලා බලා ගන්න පුළුවන්. මේක ඔයාලට පුළුවන් අවශ්‍ය නම් read කරන්න. මම මෙතන පහතටම scroll කරනවා මේ විදිහට. scroll කරාට පස්සේ ඔයා මෙතන sign in වෙන්න දුන account එකේ password එක required කරනවා. password එක දීලා next step එකට ගියාට පස්සේ අපිට මෙතන create profile කියලා option එකක් එනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ළමයාගේ නම දෙන්න මෙතනට කැමති නමක් දෙන්න පුළුවන්. අපි මෙතන example එකක් විදියට user කියලා දෙමු. user 1 කියලා දීලා මම මෙතන done කරනවා. ඊට පස්සේ පොඩි එක්කෙනාගේ age එක මෙතනින් තෝරන්න පුළුවන්. example එකක් විදිහට මම මෙතන age 4 5 වගේ age එකක් තෝරගන්නවා. ඊට පස්සේ මෙතන birth month එක අහනවා. මම ඒකත් මේ වගේ තෝරලා දෙනවා. ඊට පස්සේ හරි ඒ දේවල් තුන විතරයි අපිට දෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපි next button එක press කරමු. ඊට පස්සේ මේ විදිහට options හතරක් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනදී තමයි තීරණය වෙන්නේ අපි මොන විදිහේ content දරුවට බලන්න දෙන්නේ කියලා. මෙතන first option එක විදිහට approve content yourself කියලා තියෙනවා. මේක press කරාට පස්සේ අපිට අවශ්‍ය playlist එකක් වගේ එකක් හදන්න පුළුවන්. අපිට අවශ්‍ය කරන content දාලා ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් preschool කියලා තව section එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන YouTube එකෙන් suggest කරලා තියෙනවා young කියන category එක. ඊට පස්සේ other කියලා මේ විදිහට last category එකක් බලා ගන්න පුළුවන්. එතන age 9 to 12 කියන range එකේ තමයි තියෙන්නේ. අපි මෙතන select කරමු preschool කියලා. මම මෙතන select කරනවා. select කරාට පස්සේ preschool content වලට මොනවද include වෙන්නේ කියලා අපිට මේ විදිහට brief එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන select කියන button එක press කරනවා.
හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මෙතන user 1 කියලා example name එකක් දීලා account එකක් create කරගත්තා. අපිට ඒක profile icon එකත් එක්ක බලා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය කරනවා නම් මෙතන edit icon එක select කරලා දීලා මෙතන profile picture එක කැමති එකක් තෝරලා දෙන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය කරන විදිහට නැත්නම් පොඩි එක්කෙනා ආස විදිහට. ඒ වගේම තමයි age එක සහ month එක name එක වගේ දේවල් නැවත ඔයාට මාරු කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් නැවත edit කරගෙන ඔයාට මෙන්න මේ වම් අත පැත්තේ cancel icon එක press කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පේනවා ඇති මේ profile එකේ නමට පහතින් දරුවගේ age එකත් බලා ගන්න පුළුවන්. අපි මොන age එකද දුන්නේ කියලා. හරි. ඒ වගේම තමයි ඔයාට මෙන්න මේ අත පැත්තෙන් plus icon එකක් බලා ගන්න පුළුවන්. මේ plus icon එක select කරලා අපි හිතමු ළමයි දෙතුන් දෙනෙක් ඉන්නවා කියලා. ඔයාට පුළුවන් තව profile එකක් create කරලා එයාගේ age limit එක වෙන age එකක් නම් එයාට අවශ්‍ය කරන වෙනම content set එකක් හදලා profile එකක් හදන්න. හරි මම දැනට මේ profile එක select කරලා මම next option එක press කරනවා. ඊට පස්සේ එන screen එකකින් අපිට බලා ගන්න පුළුවන් parent feature tour කියලා. මෙතනදී මේ app එකේ මොන වගේ features ද include වෙන්නේ, settings මොන වගේද හදාගන්න වගේ පුංචි brief එකක් දීලා තිනවා. ඒ ටික ඔයාලට slide කරලා බලන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ section එක ඔයාලට බලා ගන්න පුළුවන් පුංචි tick එකක් active කරන්න තියෙනවා. එතනදී ඔයාලට recommendations එනවා. ඔයා මේ sign in උන email එකට මොන වගේ content ද මේ age එකට බලන්න දෙන්න සුදුසු සහ පොඩි ටිප්ස් වගේ ඔයාට ඊමේල් එකට ගෙන්න ගන්න පුළුවන්. හරි මේ විදිහට මම next button එක press කරනවා දකුණු අත පැත්තේ තියෙන. හරි ඊට පස්සේ නැවතත් අපිට profile තෝරන section එකට එනවා. අපි create කරගත්ත profile එක තියෙනවා සහ අපිට plus කරන්න පුළුවන් ඕන නම් මම කරන්නේ මම create කරපු profile එක එකපාරක් press කරනවා. right දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ interface එක. ප්‍රධාන වශයෙන්ම අපේ normal YouTube application එක වගේ නෙමෙයි මේක kids ලට නැත්නම් පුංචි දරුවන්ට customize වෙච්ච interface එකක් එක තමයි මේ YouTube Kids app එක නිර්මාණය වෙලා තියෙන්නේ. මෙතන ඔයාලට profile icon එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ section එකේ content බලා ගන්න පුළුවන්. සහ මෙන්න මේ section එකේ menu එකක් බලා ගන්න පුළුවන්. පොඩි කෙනාට උනත් මේක select කරන්න පුළුවන්. මෙන්න මෙතන music තියෙනවා. music select කරාට පස්සේ ඒ age එකට match වෙන music අපිට මෙතන දීලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමුද ලංකාවේ content තියෙනවද කියලා YouTube Kids වල. ඉතින් ඔයාලට search කරන්න සරලවම කරන්න තියෙන මෙන්න මෙතන දකුණු අත පැත්තේ උඩම තියෙන search icon එක press කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් පොඩි කෙනාට මේ දේවල් කියලා දෙන්න මේ interface එක කොහොමද වැඩ කරන්නේ කියලා. මම මෙතන සිංහල කියලා type කරපු ගමන්ම ඔයාලට පේනවා ඇති සිංහල content මෙතන suggest වෙනවා. මෙතන සිංහල song කියන එක මම select කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් සිංහල contents පවා අපිට මේ YouTube Kids app එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා normally YouTube application එක open කරලා දෙනවට වඩා ඔයාගේ පොඩි ළමයාට මම හිතනවා මේක ගොඩක් important app එකක් වෙයි කියලා. ඉතින් මේ විදිහට ඔයාලට කැමති content browse කරන්න පුළුවන්. පොඩි එක්කෙනාට කියලා දෙන්න පුළුවන් මේක search කරන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි ඔයාලට මේක smart TV එකකට වගේ share කරන්න අවශ්‍ය නම් මේ screen එක ඔයාලට මෙන්න මේ section එකෙන් mirror කරන option එක බලා ගන්න පුළුවන් search icon එකට මෙහා පැත්තෙන්. ඒ වගේම තමයි අපි මේ application එකේ settings වලට ගියාට පස්සේ අපිට තව user account create කරගන්න වගේ settings වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ application එකට time එකක් set කරන්න ඕන. ඒ කියන්නේ මෙච්චර වෙලාවක් තමයි දරුවා මේ app එක use කරන්න ඕනි කියන එක select කරන්න ඕන නම් ඔයාට settings වල ඒක හදා ගන්න පුළුවන්. හරි අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඔයාට සරලවම කරන්න තියෙන්නේ මේ application එකේ දකුණු අත පැත්තේ පහත lock icon එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාට first time මේකට log වෙද්දි මේ වගේ ප්‍රශ්නයක් අහනවා. සරල question එකක්. parent කෙනෙක්ද කියලා confirm කරගන්න එන්නේ. මෙතන 9 වැඩි කිරීම 3 කීයද කියලා අහලා තියෙනවා. අපි මෙතන answer එක දෙමු 27යි කියලා. right ඊට පස්සේ submit කරන්න. submit කරාට පස්සේ ඔයාට මේ විදිහට settings open වෙනවා බලා ගන්න පුළුවන්. second option එක තියෙනවා time කියලා. මේක select කරාට පස්සේ ඔයාට මෙතන time එක adjust කරන්න පුළුවන්. කොච්චර limit එකක්ද දරුවට දෙන්නේ මේක පාවිච්චි කරන්න කියලා. ඒ වගේම තමයි ඊට පහතින් settings බලා ගන්න පුළුවන්. settings select කරාට පස්සේ ඔයාට මෙතන my kids කියන section එකේ profiles බලා ගන්න පුළුවන්. තව profiles create කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මේ account එක sign out වෙන්න පුළුවන්. මෙන්න මෙතන use YouTube Kids sign out කියන option එකෙන්. ඒ වගේම තමයි ඔයාට මේ settings වලට එන password එකක් දෙන්න පුළුවන්. කලින් question එකක් නැහුවේ. අපි හිතමු ළමයා intelligent නම් ඒකට answer එක දීලා settings open කරගන්න පුළුවන්. හරි මෙතනදී අපිට පුළුවන් create passcode කියන එක select කරන්න. select කරලා අපිට පුළුවන් කැමති passcode එකක් දෙන්න 4 digits වල. මම මෙතන 2024 කියලා දෙනවා. ඊට පස්සේ repeat කරන්න එනවා. හරි දැන් password එක set වෙලා තියෙන. මම නැවතත් back යනවා. back ගිහිල්ලා මම මෙතන lock icon එක press කරාට පස්සේ ඒ password එක ඕන settings වලට යන්න. හරි එතනට password එකක් දාන එකේ වැදගත්කම තමයි අපි මෙතන time එක දීලා limit කරොත් ළමයාගේ application time එක ඒක
වෙන කෙනෙක්ට වෙනස් කරන්න බෑ. parent කෙනෙක්ටම විතරයි වෙනස් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි සමහර වෙලාවට ඔයා YouTube Kids app එකෙන් වීඩියෝ එකක් play කරලා දුන්නට ඔයාගේ ළමයාගේ අතින් ඒ application එක back වෙලා phone එකේ වෙන තැන් වලට යන්න පුළුවන්. සමහරවිට gallery වෙන්න පුළුවන්, messages වලට වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාට අවශ්‍ය කරන files delete වෙන්න පුළුවන්. ඉතින් මේකටත් පුංචි solution එකක් තියෙනවා. හැබැයි ඔයා Samsung device එකක් use කරන කෙනෙක් වෙන්න ඕන. ඔයාට පුළුවන් ඔයා open කරන application එක Samsung device වල pin window කියන පහසුකම හරහා ඒ window එක විතරක් lock කරන්න. ඇත්තට මේක කුඩා දරුවන්ට විතරක් නෙමෙයි විශේෂ. සමහර වෙලාවට අපි හිතමු වෙන කෙනෙක්ට අපි call එකක් ගන්න phone එක දෙනවා කියලා. එයා call එක ගන්න මුවාවෙන් අපේ gallery සහ අපේ contacts දේවල් බලනවා කියලා අපිට සැකයක් හිතුනොත් අපිට පුළුවන් call in window එක සම්පූර්ණයෙන්ම pin කරන්න. එතකොට ඒ කෙනාට back වෙන්න සහ ඔයාගේ phone එකේ අනිත් දේවල් access කිරීමේ පහසුකම නැහැ. නැවත pin window එකෙන් unpin වෙන්න නම් ඔයාට සිද්ධ වෙනවා password එක දෙන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ Samsung device එකක settings වලට යන්න. settings වලට කියලා search කරන්න pin window කියලා. ඊට පස්සේ ඔයාට මේ විදිහ option එකක් බලා ගන්න පුළුවන්. මේක දැනටමත් on කරලා නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ මේක on කරගන්න. ඊට පස්සේ නැවතත් home screen එකට එන්න. home screen වලට ගිහිල්ලා ඔයාගේ recent app ටික open කරගන්න. මෙන්න මේ විදිහට අලුත් phone එකක් නම් මැද home button එක press කරගෙන හිටියාම මේ විදිහට recent applications ටික open වෙනවා. ඊට පස්සේ ඔයාට අවශ්‍ය කරන application එකේ icon එක උඩ එකපාරක් select කරන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට මෙතන pin window කියලා බලා ගන්න පුළුවන්. ඒ විදිහට ඔයාට YouTube Kids app එක pin කරන්නත් පුළුවන් සහ අනිකුත් ඕනම application එකක් ඔයාට pin කර තබා ගැනීමේ හැකියාව තියෙනවා. මේක නැවත unpin කරන්න නම් ඔයාගේ fingerprint එක හරි නැත්නම් ඔයාගේ password එක හරි දෙන්න ඕනේ. ඉතින් මම හිතනවා මේකත් extra tip එකක් වෙයි කියලා. ඒ වගේම තමයි ඔයාලගේ computer එකේ laptop එකේ උනත් මේ YouTube Kids application එක open කරගන්න පුළුවන්. ඒකට ඔයාලට සරලවම කරන්න තියෙන්නේ Google එකට ගිහිලා YouTube Kids කියලා type කරන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් YouTube Kids කියන එක press කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මම mobile phone එකේ පෙන්නුවා වගේම ඔයාලට step by step මේක setup කරගන්න option එකක් බලා ගන්න පුළුවන්. කොහොමුණත් මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් interesting වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඔයා මේ YouTube Kids app එක ගැන තව මොනවා හරි වැඩිපුර දේවල් දන්නවද? සහ ඔයාගේ ළමයාට phone එක දෙද්දී මේ app එක use කරලා තියෙනවද? මොකක්ද මේ වීඩියෝ ගැන හිතෙන්නේ? අනිවාර්යෙන්ම ඔයාගේ idea එක comment කරන්න. ඒ වගේම තමයි Samsung mobile phone වල තියෙන pin window කියන පහසුකම ඔයා පාවිච්චි කරන වෙනත් phones වල තියෙනවද? Samsung නොවන phones වල තියෙනවද? එහෙනම් ඒක ගැනත් අනිවාර්යෙන්ම comment එකක් add කරලා අපේ අනිත් යාළුවන්ව දැනුවත් කරමු. ඉතින් හැමෝටම ආරාධනා කරනවා subscribe කරන්න නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. මොකද මේ වගේ videos විතරක් නෙමෙයි Adobe Premiere Photoshop මේ වගේ ගොඩක් දේවල් අපේ channel එකකින් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තු වෙන්න මම sign out වෙනවා. මම Steve Fernandez ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.